හෙලෝ ගයිස් සුබ දවසක් ඔයාලා හැමෝටම SL Costa YouTube channel එකට ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම අරගෙන ආවා ඔයාලට මෙන්න මේ ස්ටෝරේජ් එක ෆුල් වුණාම කොහොමද ඒක ක්ලියර් කරගන්න කියලා. ඉතින් ස්ටෝරේජ් එක ෆුල් වෙලා ඔයාලා ගොඩක් කට්ටිය කරන්නේ මෙන්න මේ ෆයිල් ඔයාගේ ෆොටෝස් වීඩියෝස් ඩිලීට් කරලා ස්ටෝරේජ් එක හදාගන්න එක. ඉතින් එහෙම කරලත් හරියන්නේ නැත්නම් ඒව නොකර මේක කරොත් ඔයාලට පුළුවන් මෙන්න මේ ස්ටෝරේජ් එක හදාගන්න. ඉතින් පොඩ්ඩක් බලන්න වීඩියෝ එක බලලා ඔයාගේ ස්ටෝරේජ් ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන් මෙන්න මේකෙන්. ස්ටෝරේජ් එක ෆුල් වෙලා තියෙනවා නම් මෙන්න මේ විදියට කරලා එන්නේ ප්‍රශ්නේ විසඳ ගන්න මේ වීඩියෝ එක බලන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේක කරගන්න කියලා. හරි ගයිස්, ඉතින් ඔයාලා ඉස්සලාම කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ මෙනු එකට යන්න. මෙනු එකට ගියාට පස්සේ settings තියෙන්නේ. ඔයාගේ ෆෝන් එකට අදාළ settings තියෙන තැන උඩ ක්ලික් කරන්න. ඉතින් settings කියන icon එක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් එනවා ඔයාලට. ඉතින් එක ෆෝන් වල බ්‍රෑන්ඩ් එක අනුව මෙන්න මේ settings වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මගේ නම් තියෙන්නේ මේ battery and device care කියලා. අන්න ඒක උඩ තමයි ක්ලික් කරන්න ඕනේ. ඉතින් මම මෙන්න මෙතන තියෙනවා මේ battery and device care කියලා. ඉතින් ගොඩක් කටේ apps කියලා ඇති, ගොඩක් කටේ storage කියලා ඇති. අන්න ඒ තුනෙන් එකකට යන්න ඕනේ. ඉතින් ඔයාලා ඉන්ස්ටෝල් කරලා තියෙන ෆෝන් එකට ඒ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා තියෙන ඇප් ටික තියෙන තැන තමයි ඔයාලා යන්න ඕනේ ඉස්සල්ලාම. ඉතින් අන්න ඒක තමයි කරන්න ඕනේ. ඉතින් එතෙන්ට ගියාට පස්සේ තමයි මෙන්න මේක හදා ගන්න පුළුවන්. ඉන්ස්ටෝල් කරලා තියෙන ඇප් ටික තියෙන තැනට ගියාට පස්සේ දැන් මගේ නම් battery and device care එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ මගේ ෆොටෝස් මගේ මෙමරිය යූස් වෙලා තියෙන හැටි පෙන්නනවා. ඉතින් මෙතන ඇප්ස් වලට ගියාට පස්සේ මෙන්න මෙතන මගේ ඇප්ස් ටික පෙන්නනවා. ඉතින් මෙන්න මෙතන පෙන්නනවා මගේ ෆොටෝස් වලට GB ගාන ගිහිලා තියෙන තැන, වීඩියෝස් වලට GB ගාන යූස් වෙලා තියෙන හැටි ඒ ටික ඔක්කොම මෙතන පෙන්නනවා. ඒ වගේම ඔයාගේ ඇප් වලට ඉතින් මෙන්න මේ ඇප් වලට යූස් වෙලා තියෙන data ටික ස්ටෝරේජ් එක මෙන්න මෙතන පෙන්නනවා GB ගාන. දැන් මගේ නම් GB 18යි 19 ගානක් තියෙනවා යූස් වෙලා. ඉතින් ඒ වගේ මෙන්න මෙතන ඒකට අදාළ ඇප් එකට උඩ ක්ලික් කරාට පස්සේ තමයි මෙන්න මේ settings ටික වෙන්නන්නේ. ඉතින් මෙන්න මෙතන වෙන විදියකුත් තියෙනවා යන්න. ඉතින් settings වලට ගියා. ඔයාගේ ෆෝන් එකේ මෙනු එකට ගිහලා settings වලට ගිහිල්ලා මෙන්න මෙතන මේ විදියට තියෙන්නත් පුළුවන් සමහර ෆෝන් වල ඇප් වලට යන්න. ඉතින් ඇප් settings වලට තමයි යන්න ඕනේ කොහොම හරි. ඇප් තියෙන තැනට ඔයාගේ ෆෝන් එකේ ඔයාට ඇප් ටික ඉන්ස්ටෝල් කරලා තියෙන තැනට තමයි යන්න ඕනේ. ගියාට පස්සේ මෙන්න මෙතන මේ ඇප් ටික පෙන්වනවනේ ඔයාලට. ඉතින් ඒ පෙන්වුවාට පස්සේ මෙන්න මෙතන මම ඔයාලට පෙන්වන්න දැන් මගේ ෆෝන් එකේ මේ තියෙන ඇප් ටික ඇප් ගොඩක් ඉන්ස්ටෝල් කරලා තියෙනවා මම මේ වගේ වැඩ කරගන්න නිසා. ඉතින් මෙන්න මෙතන ඉස්සෙල්ලා උඩින්ම තියෙනවා InShot කියලා. ඉතින් මෙන්න මේ InShot කියන ඇප් එක මම වීඩියෝ එඩිට් කරන ඇප් එකක්. ඉතින් ඒකේ GB 3 ගානක් යූස් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පෙන්නන්නම් මම මෙන්න මෙතන ස්ටෝරේජ් කියන එකට අදාළව. ඉතින් ඔයාලා යන්න ඕනේ මෙන්න මෙහෙම තමයි මෙන්න මේ ස්ටෝරේජ් එක ක්ලීන් කරගන්න. හරිද? මෙන්න මේ ඇප් ටිකට ගියා, ඇප් settings වලට ගියා. ඇප් එක උඩ ක්ලික් කරා. අදාළ ඇප් එක උඩ ඉන්ස්ටෝල් දැන් මම මේ ඉන්ස්ටෝල් එක උඩ ක්ලික් කරා. ඉතින් මෙන්න මෙතන පෙන්නනවා ඇප් එකට ගිහලා තියෙන මෙගාබයිට් 95යි. ඉතින් GB data යූස් වෙලා තියෙනවා GB 3 ගානක්. ඉතින් මෙන්න මෙතන cache කියන ෆයිල් අදාළ නැති ෆයිල් තියෙනවා මෙතන මෙගාබයිට් 400 ගානක්. ඉතින් එතන ලොකු ප්‍රමාණයක් මෙගාබයිට් 400 ගානක් කියන්නේ GB 8ක් වගේ තියෙන ස්ටෝරේජ් එක තියෙන ෆෝන් එකට මෙන්න මේ කෑෂ් කියන තැන ඔයාලට මෙන්න මෙතන පල්ලෙහාන් දකුණු පැත්තේ වැටලා තියෙනවා. ඒකෙන් ඔයාලට ක්ලියර් කරගන්න පුළුවන්. එන්න ඒක උඩ ක්ලික් කරලා ක්ලියර් කරගන්න මෙන්න මෙතන කෑෂ් කියන තැන. ඉතින් එතන 0 වුණා දැක්කම දැන් මම ක්ලියර් කරාට පස්සේ ඉතින් එතන මේ මෙගාබයිට් 400 ගාන ස්ටෝරේජ් එකෙන් ඔයා ක්ලියර් වෙලා ඔයාගේ ෆෝන් එකේ ඉඩ හැදෙනවා. ඉතින් ඒ වගේ මෙන්න මෙතන ගොඩක් මෙන්න මේ ඇප් වල අන්නේ කෑෂ් කියන ෆයිල් එක ක්ලියර් කරගන්න ඔයාලා. ගොඩක් ඔයාගේ යූස් වෙලා ඇති data. ඉතින් මෙන්න මෙතන ස්ටෝරේජ් එක මෙමරිය යූස් වෙලා ඇති. මෙන්න මෙතන දැන් මේ TikTok එකේ මගේ තියෙනවා කෑෂ් කියන එකේ මෙගාබයිට් 200 ගානක් 300 ගානක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් ඇප් වල මේ වගේ කෑෂ් කියලා මෙන්න මේ කෑෂ් එක ක්ලියර් කරගන්න මෙතන තියෙන අවශ්‍ය නැති data තමයි එතනට යූස් වෙලා තියෙන්නේ. හැබැයි අනිවාර්යෙන් මතක තියාගන්න මොකද මෙන්න මෙතන ඔයාලා ෆයිල් එකක් එඩිට් කරලා බාගෙට ඒක පස්සේ ගන්න තියාගෙන ඉන්නවනම් සේව් කරලා අන්න එතන ඒකත් සේව් වෙන්න ඉඩ තියෙනවා අනිවාර්යෙන්. ඒකත් මතක තියාගන්න. මොකද ඒ ෆයිල් එක ඔයාලා එඩිට් කරලා ඉවරනාට පස්සේ තමයි මෙන්න මේ කෑෂ් කියන එකට ක්ලික් කරලා මේවා ක්ලියර් කරන්න ඕනේ. මොකද එතකොට ඒ ෆයිල් එක නැතුව යනවා අනිවාර්යෙන්ම. ඒ වගේම තමයි මෙන්න මෙතන දැන් මෙන්න මේ වගේ ඇප්ස් ටික උඩ ගොඩක් ඇප්ස් තියෙනවා. ඉතින් ඔයාලට අදාළ නැති ඇප්ස් තියෙනවා නම් මෙතනින් රිමූව් කරලා දාන්න. එතකොට ඔයාගේ ස්ටෝරේජ් එක තවත් ක්ලියර් වෙලා ඔයාලට ඉඩ එනවා ෆෝන් එකේ. ඉතින් GB 16GB 8GB වගේ තියෙන ෆෝන් වලට මෙන්න මේ settings අදාළව මෙන්න මේ විදිහට ක්ලියර් කරගන්න. මොකද ගොඩක් ඔයාලට වැදගත්. මොකද මෙමරි කාඩ් එකක් යූස් කරනකොට මෙමරි කාඩ් ගොඩක් පිච් වෙනවා. ඉතින් ඩැමේජ් වෙනවා. ඒක නිසා මෙන්න මේකෙන් පුළුවන් ඔයාලට ස්ටෝරේජ් එක ගොඩක් ඉඩ හදාගන්න. ඉතින් ගොඩක් කට්ටිය ෆොටෝස් වීඩියෝ ඩිලීට් කරනවා. ඉතින් ෆොටෝස් වීඩියෝ ඩිලීට් කරාත් ඉඩ එන්නේ නැත්තම් මෙන්න මේක තමයි ප්‍රශ්නේ අනිවාර්යෙන්. ඉතින් මෙන්න මෙතන තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ ගොඩක්. මොකද දන්නවද ඔයාලා WhatsApp group වලට Telegram group වලට join වෙලා ඉන්නවනේ. ඒ වගේ වීඩියෝස් එනවා. ඉතින් ෆොටෝස් එනවා. ඒ වගේ ස්ටෝරේජ් එක ඔටෝම පිරෙනවා. ඉතින් එතකොට ඔයාලා දන්නේ නැහැ මේක කොහොමද ක්ලියර් කරගන්නේ. ඉතින් මම මේ වීඩියෝ කරගෙන ඔයාලට ගොඩක් හෙල්ප්ෆුල් වෙයි කියලා. මොකද
ගොඩක් දන්න ඇති කට්ටියට තමයි මම මෙන්න මේ වීඩියෝ කරගෙන ආවේ. මොකද දන්න කට්ටිය මේක දන්නව ඇති. නොදන්න කට්ටිය ගොඩක් ඇති. ඉතින් ඒ අයට තමයි මේ වීඩියෝ කරගෙන ආවේ. ඉතින් ඔයාලා වැදගත් වෙයි කියලා හිතන කට්ටිය මේ විදිහට හදාගෙන ස්ටෝරේජ් ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඔයාලට මම පෙන්නන්නම් තවත් මෙන්න මේ වගේ මගේ දැන් YouTube එකට ගිහිල්ලා පෙන්නන්නම් මම. ඉතින් මෙන්න මෙතන YouTube කියන app එකට ගියාට පස්සේ YouTube එක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන storage එකට, ඒ කියන්නේ YouTube එකට අදාළ storage එකට ගියාට පස්සේ මේ බලන්න මෙතන තියෙනවා app එක මෙගාබයිට් 199 data use වෙලා තියෙනවා 200 ගාණක්. ඉතින් මෙන්න මෙතන තියෙනවා cache කියන එකේ තියෙනවා මෙගාබයිට් 876ක්. ඉතින් කැෂ් කියන එකේ එන්නේ ඒ වගේ ඒ ෆයිල් එකට ඉතින් මගේ YouTube එකේ ඒ වගේ ෆයිල් එකක් සේව් වෙලා නැති නිසා මට මෙතන ක්ලියර් කරලා දාන්න පුළුවන්. ඉතින් මෙගාබයිට් 800 ගණනක් තියෙනවා. ඉතින් ඔයාලට වීඩියෝ බලලා ඒ වගේ සේව් වෙලා ඔටෝ සේව් වෙලා ඒ වගේ එන්නේ ෆයිල් ටික ඔක්කොම ඩිලීට් කරලා දාන්න. එතකොට ඔයාලට දැන් GB ඒ කියන්නේ මෙගාබයිට් 800 ගණනක් කියන්නේ ලොකු GB 8ක් වගේ 16 GB තියෙන ෆෝන් එකකට ලොකු ප්‍රමාණයක්. ඉතින් ඒ වගේ ඔයාට පුළුවන් මෙන්න මේ අදාළ ඔයා ගොඩක් අනිවාර්යෙන් පැකේජ් එකක් දාලා යූස් කරනවා නම් දැන් data card පැකේජ් තමයි යූස් කරන්නේ. ඉතින් YouTube TikTok ඒ වගේ පැකේජ් එකට අදාළව යූස් කරාට පස්සේ ඉතින් අනිවාර්යෙන් YouTube යූස් ප්ලේ කරන කට්ටිය බලනවානේ. ඉතින් YouTube බලන කට්ටිය අනිවාර්යෙන් මෙන්න මේ වීඩියෝ බලලා ඒවා මගදී නවත්තලා ඒවා මෙන්න මෙතන කැෂ් කියන එක උඩ තමයි ඒ අදාළව තමයි ඔයාගේ මෙමරිය යූස් වෙන්නේ. ඉතින් අන්න එතන ඔයාට සේව් වෙලා තියෙනවා. ඔයා දන්නේම නැතුව ඉතින් මෙගාබයිට් ගොඩක් දැන් මෙතන මගේ මෙගාබයිට් 800 ගණනක් තිබ්බා. ඒ වගේ ඔයාගේ GB එකක් දෙකක් තියෙන්නත් පුළුවන්. ඉතින් GB එකක් දෙකක් ක්ලියර් වෙනවා කියන්නේ ගොඩක් ස්ටෝරේජ් එක ක්ලීන් වෙනවා. ඉතින් ඒ වගේ මෙන්න මෙතන ඔයාට අදාළ නැති apps තියෙනවනේ ඒවා delete කරලා දාලා මෙන්න මෙතන අදාළ app ඔයාලා daily use කරන app තියෙන ඒවා උඩ click කරලා ඔයාලා storage එක මෙතනින් cache කියන එක උඩ click කරලා ඒවා හදාගෙන මෙන්න මෙතන data කියලා තියෙන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ data කියලා තියෙන්නේ. storage එක උඩ click කරාට පස්සේ app එක උඩ click කරාට පස්සේ data කියන එක උඩ click කරලා අන්නේ data කියන එක clear කරලා දාන්නත් පුළුවන්. ඉතින් ඒ data කියන එක උඩ clear කරාට පස්සේ ඔයාලට ගොඩක් වෙන දෙයක් තමයි මම මේ ඔයාලට කියන්නේ. මොකද මෙන්න මේ data කියන කොට ක්ලික් කරලා ඔයාලා මේක remove කරොත් ඔයාගේ ඒ app එකට අදාළ ඔයා මොනවා හරි download කරලා තියෙනවා නම් phone එකට ඒ ඔක්කොම ටික remove වෙනවා. ඒක මතක තියාගන්න අනිවාර්යෙන්. ඒ data කියන කොට ක්ලික් කරලා ඒකට අදාළව මොනවා හරි delete කරන්න ගියොත් අනිවාර්යෙන් ඒක එහෙම වෙනවා. ඒක නිසා ඒකත් මතක තියාගන්න අනිවාර්යෙන්ම. මොකද ඔයාට වැදගත්ම ෆයිල් එක ඔයා delete කරලා වැඩක් නැහැ. ඒක නිසා storage එක clear කරගන්න කියලා. ඒක නිසා අනිවාර්යෙන් ඒක මතක තියාගන්න. ඔයාගේ ෆෝන් එකට සේව් වෙලා තිබ්බත් එන්නේ ඇප් එකට අදාළව data කියන කොට ක්ලික් කරාට පස්සේ ඒක ක්ලියර් කරොත් අනිවාර්යයෙන්ම ඒක remove වෙනවා. ඒක නිසා ඒකත් මතක තියාගන්න වැඩේ කරගන්න. ඔයාලට මම තව විදියක් පෙන්නන්න. මෙන්න මෙතන ඔයාලා ගැලරි එකට ගිහිල්ලා ඔයා දැන් මෙන්න මේ දැන් මගේ ගැලරි එකට යනවා මම ඔයාලට පෙන්නන්න තව එකක්. මෙන්න මේ මම මේ අවශ්‍ය නැති වීඩියෝස් ටික ඔයාලට delete කරලා පෙන්නන්න. මෙන්න මෙතන delete කරනවානේ. අවශ්‍ය නැති වීඩියෝස් ටික delete කරාට පස්සේ ඔයාගේ මෙන්න මේ remove කියන එකට උඩ දැන් රීසයිකල් බින් එක තමයි යන්නේ. ඉතින් ඔයාලට පෙන්නන මැසේජ් අලුත් ෆෝන් වල ගොඩක් තියෙන දෙයක් මේ ගොඩක් කටිය දන්නේ මෙන්න මේක කෙලින්ම යන්නේ රීසයිකල් බින් එකට. ඉතින් ඩිලීට් වෙන්නේ නැහැ ෆෝන් එකෙන්. රීසයිකල් බින් එක ඇතුලේ ගොඩක් තියෙනවා. ඉතින් මෙන්න මෙතනින් මේක මේ විදියට කරලා රීසයිකල් බින් එකත් එම්ටි කරගන්න. ඉතින් එතකොට ඔයාගේ ෆෝන් එක තවත් ස්ටෝරේජ් එක ක්ලියර් වෙනවා. ඉතින් මේකත් දන්නේ නැති කට්ටිය ගොඩක් ඉන්න මෙන්න මේ වගේ පොඩි දෙයක්. ඉතින් ඒක නිසා මේ වගේ වීඩියෝ එකක් ඉස්සරහට තරන් එන්න ගිහින් එන්න ජය වේවා.